කොහොමද ඔයාලට පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා මේ metamask එකෙන් මම phantom coin වගේක් withdraw කරන kucoin එකට. ඉතින් ඒ කරන විදිහ ඔයාලට චුට්ටක් පෙන්වන්න හිතුවා. මොකද ක්‍රිප්ටෝ වලට අලුත් එක්කෙනෙක් නම් මේවා චුට්ටක් හුරු කරගන්න එක හොඳයි නිසා මට පොඩ්ඩක් මම මේක withdraw කරන විදිය රෙකෝඩ් කරලා ඔයාලට පෙන්වන්න හිතුවා. ඉතින් මම මේ අද withdraw කරන්න යන්නේ kucoin එකට phantom coins වගේ මගේ metamask එකේ ඉඳලා. ඉතින් මගේ phantom metamask phantom දැන්ට coin 238ක් තියෙනවා. ඉතින් මේ 238 මම දැන්ට එකෙන් coin දෙකක් විතර තියලා gas fee වලට අනෙක් withdraw කරන්න යන්නේ kucoin වලට. හැමදාම Binance එක ගැන කතා කරන්නේ. ඉතින් මේ kucoin වලත් ඇත්තටම මම ගොඩක් use කරන platform එකක්. විශේෂයෙන් මේ kucoin වල අපිට earn කරගන්න පුළුවන් free cryptocurrency right මේ earn කියන tab එකට ගියාට පස්සේ kucoin වල earn කරගන්න පුළුවන්. ඒ වගේම මේ kucoins වල මේ account එකක් හදනකොට අපිට මේ bonus හම්බ වෙනවා. ඉතින් ඒක හොඳ මේ my bonus කියලා මෙතන දෙන අන්න එතන ගිහලා bonus ගන්න පුළුවන්. ඇත්තට මේ kucoin use කරලා මෙහෙම bonus ගන්න එකයි මේ විදිහට free crypto earn කරගන්න පුළුවන් ඒවයි ගැන මම වෙන වීඩියෝ එකක් කරන්නම්. kucoin එකේ ඔයාලට account එකක් නැත්නම් මේ bonus එහෙම ගන්න මම පල්ලා description link එක දාන්නම් kucoin වල ගිහලා account එක හදලා තියාගන්න. මම තව දවස් දෙකකින් විතර වීඩියෝ එකක් දාන්නම් මේ kucoin එකෙන් කොහොමද අපි free crypto ඒ වගේම usdt earn කරගන්න කියලා. ඉතින් අද වීඩියෝ එකට ගියොත් එහෙනම් මේ kucoin වල wallet එකට ගිහිල්ලා right මේ deposit වලට ගියාට පස්සේ ඔයාට ඕන coin එක select කරන්න ඕනේ මේ deposit කරන්න. ඉතින් මම මෙතෙන්දී තෝරගන්නේ මේ phantom කියන එක තමයි තෝරගත්තේ. ඊට පස්සේ මේ network එක select කරන්න ඕනේ පල්ලට ඇවිල්ලා මේක Ethereum වලින් පුළුවන් අපිට phantom වලින් පුළුවන්. Ethereum ගොඩක් slow fee එක වැඩි. ඉතින් අනිවාර්යෙන් phantom එක තෝරගන්න. ඊට පස්සේ මෙතන wallet address එක එනවා. ඒ wallet address එක මෙහෙම copy කරගන්න. ඊට පස්සේ වගේ metamask එකට ගිහිල්ලා අනික මම ඔයාලට කියන්න මේ phantom network ඔයා use කරනවා නම් මේ spooky shop කියන එකේ තමයි මේ phantom network එකේ අපි coin exchange කරගන්න පුළුවන්. අපේ Binance smart chain එකේ coins අපිට trade කරගන්න තියෙන්නේ මේ pancake surf එකෙන් ඒ වගේ තමයි මේ spooky surf එකෙන් තමයි අපි coins trade කරන්න පුළුවන්. ඒකේ මේ surf වලට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය coin එක අර විදිහට තෝරන්න පුළුවන්. හරි ඊට පස්සේ දැන් අපි හිටියේ වීඩියෝ එකේ මෙතන ඊට පස්සේ මෙතන metamask එකට ගිහිල්ලා මෙතන phantom network එක select කරලා තියෙන්න ඕනේ right ඊට පස්සේ මෙතන ඔයාගේ coin එක select කරන්න ඕනේ මෙහෙම ඊට පස්සේ මෙතන send කියලා තියෙනවනේ අන්න එතන click කරන්න. හැබැයි හැම වෙලෙම ඔයා මතක තියාගන්න මේ වගේ ලොකු ප්‍රමාණයක් coin transfer කරනකොට එහෙම හැම එකම එකවර යවන්න නැතුව එකක් දැම්මු. ඒ කියන්නේ පොඩි ප්‍රමාණයක් ඉස්සලා යවලා ටෙස්ට් කරලා බලලා ඉන්න. මම මේක නිතරම ප්‍රැක්ටිස් කරන දෙයක්. දැන් මේකේ දුන්නත් ඇත්තටම මම එක coin එකක් ඉස්සලා යවුවා right. එක coin එකක් එක phantom එකක් යවලා බැලුවා මෙතන මේ බලන්න you have received one phantom කියලා තියෙන්නේ. එක phantom coin එකක් යවලා බැලුවා මේක මේ වෙලාවේ transfer කරනවාද කියලා. ඊට පස්සේ තමයි දෙවෙනි වටේදී මේ අනෙක් coin එක මම withdraw කරන්න යන්නේ. ඉතින් මේ send කියන තැනට ගිහිල්ලා ඔයාගේ address එක මෙතන අර copy කරගත්ත address එක paste කරලා coin එක select කරලා මෙතන සම්පූර්ණ ප්‍රමාණයට ඕන max කියලා දාන්න පුළුවන්. මම හැබැයි මේකෙන් coin දෙකක් තියලා ඊටු ටික withdraw කරනවා right. ඊට පස්සේ next කීවට පස්සේ මෙතන ඒක confirm කරන්න එනවා පොඩි gas fee එකක් යනවා right confirm කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන pending කියලා වැටෙනවා right. ඊට පස්සේ ටික වෙලාවක් යනකොට මේක ඔයාගේ kucoin එකට send වුණා කියලා මෙතන වැටෙනවා. අපි චුට්ටක් බලමු right ඔව් send වුණා කියලා දැන් මෙතන වැටුණා. ඊට පස්සේ මගේ kucoin account එකට ගිහිල්ලා බැලුවොත් ඔයාලට පේනවා තාම මේක ඇවිල්ලා නැහැ ටිකක් වෙලාවක් යනවා. හැබැයි phantom network එක ගොඩක් speed right මේක ටක් ගාලා එයි අපි බලමු right. හරි මගේ phantom coin එක ආවා. මේ පාඩ පේනවා you have received 236 phantom coins right. ඉතින් ඔය විදිහ තමයි metamask එකෙන් අපි kucoin එකට withdraw කරගන්නේ. ඕනම network එකකට මේක අදාළයි. ඕනම network එකකින් මෙහෙම withdraw කරන්න පුළුවන්. ඉතින් මේ වගේ useful videos මම ගොඩක් ඉස්සරහට ගේන්නම්. අනිවාර්යයෙන් මේ kucoin එකෙන් අපි free crypto earn කරගන්න විදිය විශේෂයෙන් පොඩි article කියවලා අපිට crypto earn කරගන්න පුළුවන් USDT. මම ඒවා ඔයාලට කියන්නම් කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් අනිවාර්යෙන් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට ඕන videos comment section එකේ දාන්න. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.